අම්මෝ ආතල්නේ. සුපිරි. මට ඒක නෙමෙයි. මට උඹලගෙන් අහන්න ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද? උඹට විනාඩි 5කට ජනාධිපතිකම හම්බුනොත් උඹ මොකද කරන්නේ? සර් මම එපා කියනවා. ආ අප්පෝ මෝඩයෙක් නේ මං. ජනාධිපතිකම එපා කියේ. ඒකනේ ඔයා මෝඩයෙක් නේ. උඹට හම්බුනොත් උඹ මොකද කරන්නේ? මම නම් එකෙන්ම මැගි එකක් හදාගෙන කනවා. ඔයා ඊට වඩා ගොනෙක් නේ හලෝ. ඉතින් විනාඩි 5ට කරන්න පුළුවන් එච්චරයි නැද්ද බං? ඒකනේ ඔය මං මුලින්ම එපා කිව්වේ. ආ හරි. උඹලට විනාඩි 5නේ මදි. උඹට මාසෙකට ජනාධිපතිකම දුන්නොත් උඹ මොකද කරන්නේ කියන්කෝ? අන්න එහෙම මාසයක් විතර දෙන්නකෝ. එතකොටනේ වැඩක් කරන්න පුළුවන්. හරි ඔයා මොකද්ද කරන්න කියලා කියන්න. මං හෙටම සඳුනිවත් අරන් ලංකාවේ යනවා. සඳුනි කියන්නේ අවුරුදු 5ක් උඹට ලව් කරලා තුන් පාරක් බූට් එක තිබ්බ කෙල්ල නේද? ඔව්. මං ඒකට තාම ආදරෙයි බං. අපෝ ඔයා නම් ලංකාවෙන් නෙමෙයි මේ ලෝකෙන්ම යන්නේ. ඔයා මහා මෝඩයෙක් නේ. ඔව් මෙයා නම් මහා මාරම මෝඩයෙක්. හරි දැන් ඔයා කියන්නකෝ බලන්න ඔයාට හම්බුනොත් ඔයා මොකද කරන්නේ කියලා. අම්මෝ මම නම් එපා කියනවා බං ජනාධිපතිකම. ඇයි ඒ? මාසයක් එක දිගට බෑ ඔයි. බෑ කිව්වේ? මැගී කන්න. ආ. ඈ? මං පිපිලා මද සුළඟේ වැනෙනවා හැටි දැක්කා මල් පිපුණ හැටි.